දෙනාටම අයිබෝවන් වනක්කම් අස්සලාමු අලයිකුම්. අපි අලුතෙන් බයික් එකක් ගෙනාවා Yamaha Ray is a dart disc brake BFR 2017. බයික් එක නම් ස්පීරියටම තියෙනවා. හතන්න කිසිම දෙයක් නෑ. පොඩි අඩපාඩු ඉතින් හදලා තියෙන්නේ. ළමයි තමයි එන්ජින් ඔයිල් එක මාරු කරලා අලුතෙන් ආවිල් ටිකක් දාලා අලුතෙන් බ්‍රේක් ලයින් එකක් දාලා petrol meter floater set එකම දාලා තියෙන්නේ. ආය හදන්න කිසිම දෙයක් නෑ. Original mileage දුර තියෙන 32යි. license insurance ඔක්කොම update කරලා තියෙන 2026 ඔක්තෝබර් වෙනකම්. යතුරු දෙකම තියෙනවා. ඔරිජිනල් යතුරු දෙකම. Yamaha manual book එක toolkit එක ඒ ටික ඔක්කොම තියෙනවා. sticker පාව ඔක්කොම තියෙනවා. මේ අලුතෙන් තමයි බෙක් රෙඩ් දාලා තියෙන්නේ. මේකට warranty එක තියෙන්නේ. ඉස්සරහ ටයර් එක පිටිපස්ස ටයර් 95 වගේ තියෙන්නේ. බයික් manufacturer තියෙන 2017. register 2017 ඔක්තෝබර් වල engine running පැත්තන කිසිම සද්ද බද්ද හැම මොකුත් නෑ 100%ම තියෙන්නේ. single owner අද වෙනකම් එක්කෙනෙක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. එයාගෙන් තමයි බයික් එක ඩිරෙක්ට් ගත්තේ. බයික් එක තියෙන්නේ නුවර කටුගස්සට උඩතලවෙන්න. 0779904 නම්බරයට කෝල් එකක් දෙන්න. ස්කූටර් විකුණන්නත් ගන්නත් එකම තැන Kandy Scooter Hub.